ආයිබෝන් අපි අද බලමු කොහොමද Instagram account එක ඔය desktop එකකින් කොහොමද Instagram account එකකින් post දාන්නේ කියලා. හරිද? ඒක පොඩි options තියෙනවා. ඒ options එක කොහොමද choose කරලා ඔය desktop එකකින් Instagram account එක login වෙලා ඒකට එතෙන් ඉඳලා කොහොමද post දාන්නේ එකක් කියලා බලමු. අනිත් එක තමයි ඔය hashtags research එක කොහොමද කරන්නේ. ඒකටත් website එකක් තියෙනවා. ඔය ගිහලා keyword එක දැම්මොත් relevant hashtags ඔක්කොම appear වෙනවා. ඒක නිකන් copy කරලා paste කරන විතරක් තියෙනවා. so අපි proceed කරමු. first මේ Instagram account එකේම login වෙන desktop එකෙන් ඒ ලොග් වුණාන් පස්සේ මෙතන ඇවිල්ලා left click කරලා inspect කියලා choose කරන්න. ඊට පස්සේ inspect කියලා choose කරාන් පස්සේ මෙතන තියෙන toggle device toolbar කියලා. ඒක click කරන්න. ඒක click කරලා ඔය refresh කරන්න. හරි. refresh කරාන් පස්සේ ඔයාලට මෙතන මේ plus sign එක එනවා. හරි. මේ plus sign එක ආවොත් ඔයාලට කලින් plus sign එක තිබුණේ නැහැ. අද ගොඩයි plus sign එක තියෙනවා. මෙතන like කරන්න පුළුවන්. ඔයාලට post එක add කරන්න පුළුවන්. normal mobile මේක තමයි mobile device view එක. මේ desktop එකට ඔයාලට ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි බලමු කොහොමද Instagram post එක ලේසියට pre-made template post එක කොහොමද හොයලා ඉක්මනට post කරලා hashtag දාන ක්‍රමය අපි බලමු desktop එකකින් මේ වැඩ ඔක්කොම ලේසියෙම ඉක්මනට කරගන්න. right Google කියලා අපි type කරනවා canva.com කියලා canva description මම link එක description එකේ දීලා තියෙන්නේ. ඒකෙන් click කරලා ඔය යන්න. අනිත් එක තමයි මේක canva එකට ඇවිල්ලා ඔය create design කියලා option එක choose කරන්න. එතන තියෙනවා default එකේ Instagram post කියලා. ඒක තෝරගන්න. ඊට පස්සේ අර ගොඩක් templates මෙතන එනවා. හරිද? මේක අපි choose කරමු. මේක නැත්නම් අපි මේක choose කරමු. okay. මේ post එක. ඔය edit කරන්නත් පුළුවන් ඕන. get better social media marketing results with proper website. ඒක මම මේ post එක දාන්න යන්නේ website design පැත්තේ. so ඒක edit කරගන්න. එකක් දාලා ඔය logo එක add කරගන්න පුළුවන්. right? දැන් මේක අපි sample විදිහට අපි මේක download කරනවා මේ post එක. okay ඒකත් ඒ විදිහට තියාගමු. okay post කරලා මේක උනව compress කරන්න. නැත්නම් මේ විදිහට post කරන මේ compress කරන නැත්නම් මේ file එක ගොඩක් large වෙයි. ගොඩක් compress කරගන්න ලේසි. file එක pixel ගාන අඩු වෙනවා. okay ඒක download වෙනවා මේක download වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි hashtags ඒක අන්න අපි යමු එක tool එකේ තියෙන h super tools කියලා right. ඒක type කරන Google search bar එකේ. type කරලා ඒකත් ඊට පස්සේ ඒ website එකට යන්න. මෙතන ගොඩක් tools තියෙනවා SEO tools. මෙතන තියෙනවා Instagram කියලා. Instagram hash generator. ඒක click කරන්න. ඒක click කරාන් පස්සේ ඔය මෙතන keyword phrase එක විතර type කරන්න තියෙනවා. මෙතන මේ පාර website development සම්බන්ධ ඉන්නවා කියලා. ඒ නිසා අපි website design කියලා keyword එකක් අපි මෙතන type කරනවා. ඊට පස්සේ generate button එක ඔබන්න. ඔබවන් පස්සේ top 30 keywords මේක Instagram එකේ limit එක තියෙන hashtags එකකින් 30 hashtags. ඔයාලා 30ම දාන්න පුළුවන්. ගොඩක් 30ක් දැම්මොත් ගොඩ spam look එකක් තියෙන post එකට අපි 15ක් විතර copy කරමු. right අවශ්‍ය දේවල්. එකම ඔක්කොම appear වෙනවා. මෙතනත් hashtag එක මේ relevance total post count average likes එක hashtag එකත් ඒකත් result එක එනවා. so ඔය මෙතන තෝරගන්න පුළුවන්. right එහෙම තෝරගන්න පුළුවන්. එහෙම තෝරගන්න ඔය copy tags ගවන copy වෙනවා. right නැත්තම් ඔය මෙතන default එකකින් මේකෙන් choose කරන්නත් පුළුවන්. මෙතන මේ අපි choose කරමු. right back picture choose කරමු. left click copy එක copy කරගත්තා. ඊට පස්සේ අපි යනවා Instagram එකට. දැන් අපි download කරපු artwork එකේ තියෙන අපි ඒක post කරමු. plus sign එක click කරන්න. ඊට පස්සේ downloads එකෙන් මේක download වෙලා ඇති මම කොතන download වෙලා තියෙනවා කියලා. Instagram पर PNG post करना है sorry Instagram में क्या පුළුවන් JPEG විතරයි sorry JPEG download කරමු මේ version එක right
JPEG download කරලා ඊට පස්සේ දැන් ගිහලා plus sign එක ඔබන්න බලන්න දැන් තියෙනවා මේ අපි download කරපු artwork එක choose කරන්න ඊට පස්සේ ඒක resize කරන්න ඕනේ Instagram dimensions එකට තමයි standard dimension එකට තමයි මේක මේ size වෙලා තියෙන්නේ ඒක ඕනනම් ඔය edit කියලා edit කරන්න පුළුවන් මේ ඊට අපිට මේ hashtags දාන්න මේ caption එක call us for website design and development ඊට පස්සේ අපි copy කරපු hashtags එක මෙතන control v paste කරනවා ඔක්කොම paste කරනවා hashtags දායක paste කරලා ඊට පස්සේ අරගෙන share කරනවා so මේක දැන් හරි දැන් post එක share වුණා අතන ගිහලා account එක ගිහලා බලන්න පුළුවන් Twitter normal adventures අපි share කරපු post එක ලේසි මේක පුරුදු වුණා නම් ඔයාලට phone එකකින් ගොඩක් දුරට එක එක post photos හොයලා personal photo දාන්න පුළුවන් ඔය වගේ business පැත්තේ ඔය කරගන්නවා නම් මේක Canva එකකින් template download කරලා edit කරලා desktop එකකින් ඒ කියන්නේ ඔයගේ desktop machine එකකින් laptop එකකින් ඔය Instagram එකකින් login වෙලා මේ වගේ left click inspect කියලා ඊට පස්සේ toggle device එක choose කරලා mobile view එක choose කරලා ඔය refresh කරා නම් page එක ඔයාලට mobile phone screen view එක එනවා මෙයා post එක ඔයාලට add කරන විදිහට so ඒ විදිහට Instagram එකකින් ඔයා quickly ඔය දවසට post 3ක් 4ක් දානවා නම් මේ විදිහට login වෙලා ඔයාලට කරගන්න පුළුවන් සමහර කට්ටියට Instagram accounts 5ක් 6ක් තියෙනවා ඒ කට්ටියට මේ ක්‍රමය ගොඩක් ලේසි මේ විදිහට කරගත්තා නම් phone එකකින් phone එකට වැඩ basically ඔයගේ මේ design පැත්තේ artwork design එකම computer කරලා මෙතනම upload කරලා post කරන්න පුළුවන් but මේ application එකෙන් මේ method එකේ stories වල post කරන්න බෑ on normal standard post stories Instagram TV videos ඒක ඔය desktop එකකින් post කරන්න බෑ pictures විතරයි මේ standard 1080 into 1080 pixels picture විතරයි ඔයාලට post කරන්න පුළුවන් මේ desktop එකෙන් තාම Instagram මේ option එක enable කරලා නැහැ desktop ඉඳලා videos වලින් stories එක post කරන්න අපි මේ වීඩියෝ එකෙන් ගොඩක් cover කරා අපි දැන් H2 tools එකකින් ඔයාලට keyword research එකකින් මේ most relevant hashtags එක ඔයාලට search කරලා හොයාගන්න පුළුවන් ඒකෙන් stats උත් තියෙනවා මෙතන so මේකෙන් හොයලා ඒකෙන් copy කරලා ඔය Instagram post එකට දාලා ඔය post කරන්න පුළුවන් so ඔයගේ ගොඩක් ඉක්මනට ඔය Instagram account එක ඔයාලට ඉක්මනට grow කරන්න පුළුවන් මේ method එක පාවිච්චි කරලා so මගේ YouTube channel එක subscribe කරන්න මේ වගේ videos මම weekly දානවා අනිත් එක මොනවාරි comments තියෙනවා comment box එකෙන් ඔය comment එක දාන්න මම ඒක individually comments ඔක්කොම go through කරලා මම reply කරනවා අනිත් එකට website මොනවාරි හදලා develop කරලා design කරලා ඕන නම් මම contact කරන්න my details website link උයි email address description එක මම දාලා තිනවා බොහොම ස්තුතියි අපි අනිත් වීඩියෝ එක අපි බලමු අයිබෝන් Sinhala digital